ඉතින් යාළුවනේ ඔන්නලා අදත් මගේ YouTube channel සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම ගෙනාවේ සාමාන්‍ය YouTube app එකේ channel එක search කරද්දී ඒ වගේම playlist එක search කරද්දී ඒ වගේම ගොඩක් දේවල් videos search කරද්දී වගේ ගොඩක් දේවල් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් නම ගහලා ගොඩක් අමාරුවෙන් තමයි ඔයගොල්ලෝ search කරගන්න. ඉතින් ඔන්න අද මම ගෙනාවේ ඒක ඉක්මනට කරගන්න පුළුවන් YouTube එකේම තියෙන icon එකක් ගැන. ඉතින් සාමාන්‍ය ඔයගොල්ලෝ මේක ගැන දන්නේ නැතුව සමහරකට දන්නත් ඇති. ඉතින් මේ වීඩියෝ අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන් ඉන්න. ඒතකොට මේ වගේ අලුත් වීඩියෝ කණක් වෙන ගන්න පුළුවන්. ඒ වගේම Instagram එකේ මගේ වීඩියෝස් වල follow කරන්න. ඒ වගේම මගේ Facebook page එකේ මගේ වීඩියෝස් වල like කරන්න. ඉතින් අපි වීඩියෝ වල ගිහින් බලමු. ඔයාලගේ ෆෝන් එකේ YouTube app එක on කරගන්න. මම ඉතින් මගේ YouTube app එක on කරගන්න. ඉතින් YouTube app එක on කරගත්තට පස්සේ මේ මගේ ෆෝන් එකේ YouTube app එක on එන්න. ඉතින් මේක කරගන්න මම කලින් වීඩියෝ එකක් ගෙනාවා. කොහොමද මේ වගේ ඔටෝ ප්ලේ කරගන්න කියලා කියන්නේ වීඩියෝස්. ඉතින් මම මේ වීඩියෝ එකේ link එක පහළ description එකේ දාලා දෙනවා. ඒතකොට ඔයගොල්ලෝ ඉක්මනට ගිහලා එකෙන් බලතයි. ඉතින් ඔයගොල්ලෝ ඕන channel මගේ උදාහරණ ලෙස මම මගේ channel එක search කරන්න. ඉතින් මම මගේ channel එක search කරලා පස්සේ මම මේ විදිහට මගේ channel එක පෙන්නනවා. ඔයාලම බලාගන්න පුළුවන් subscribers ලා 63යි videos 28ක් තියෙනවා කියලා. මෙන්න ඉතින් මගේ channel එක පෙන්නනවා. ඔයගොල්ලන්ට මෙතන වෙනවා link with TV code එකට එහා පැත්තේ තියෙනවා 33ක්. ඔයගොල්ලෝ ඒක ක්ලික් කරලා filter කියලා දෙන්න. filter කියලා දාලා මෙතන type කියන තැනට ඔයගොල්ලෝ all කියන තැනට ඕන video කියන එක දෙන්න. ඊට apply කරන්න. apply කරලා පස්සේ ඔයගොල්ලන් බලාගන්න පුළුවන් මගේ channel එකේ තියෙන හැම වීඩියෝම මෙතනට එනවා. ඔයගොල්ලෝ එතනට ගිහලා ආයි filter දීලා ආයි video කියන එකෙන් කරලා playlist දෙන්න. playlist එක දුන්නා පස්සේ ඔයගොල්ලන් බලාගන්න පුළුවන් channel එකේ තියෙන playlist ටික එනවා. ඉතින් හැම playlist එකම එනවා. ඉතින් ඔක filter එකට ගිහිල්ලා ආයි playlist තියෙන තැනට channel කියලා දුන්නා. මගේ channel එක ගියන් පස්සේ ඔයගොල්ලන් බලන්න තව channel තියෙනවා. phone guide, VTech guide ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේම එතනින් ආයි filter දීලා upload date දුන්නොත් අද දාපු එක week ඒ කියන්නේ සතියකට දාපු එකක් බැලුවොත් නෑ. ඒක පෙන්වන්නේ නැහැ. ඔයගොල්ලන් බලාගන්න පුළුවන්. ඉතින් මෙතන ඕන දවසට දාත හැකි. ඉතින් anytime දිහා තමයි මම තියන්නේ. ඉතින් මේ වීඩියෝ දැනමක් ලැබුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා ඉන්න. එතකොට මේ වගේ අලුත් වීඩියෝ කලික් බන්න ගන්න පුළුවන්. ඒ වගේම subscribe කරලා මගේ එහා පැත්තේ notification bell එක on කරන්න. ඒ වගේම Facebook page එකේ මගේ වීඩියෝස් like කරන්න. මම follow කරන්න. ඉතින් අපි තාත් වීඩියෝ හමුවෙන්තුරු ඔබට සුබ දවසක්.